park Hambantota. ඔන්න අද කියන්නේ bird park එක ගැන. කොළඹ කඩවත පැත්තේ ඉඳන් වගේ යනවා නම් highway එකේ ගිහිල්ලා සූර්යවැවින් exit වෙලා එතන ඉඳන් Google map එක දාගත්තාම ඔයගලන්ට යන්න පුළුවන්. හරිම ලේසි හොයාගන්න. උදේ 6 ඉඳන් හවස 6 වෙනකන් ඕපන් කරලා තියෙන්නේ. ෆොටෝස් ගහන්න, කුරුල්ලන්ට කැම කවන්න, ලස්සන කුරුල්ලෝ බලන්න, ඒගොල්ලන්ගේ ඩීටේල්ස් බලාගන්න, මේ හැම දෙයක්ම මේ බර්ඩ් පාක් එකේදී කරන්න පුළුවන්. එක්කෙනෙක්ට රුපියල් 900ක් තමයි වෙන්නේ. ඇඩල්ට් චයිල්ඩ් රුපියල් 950ක්. මේකේ තියෙන නම්බර් එකට කතා කරලා ඔයගලන්ට ඕන විස්තරයක් ඒගොල්ලන්ගෙන් අහගන්න පුළුවන්. එන්ට්‍රන්ස් එක ලස්සනට හදලා තියෙනවා. මේ තියෙන එන්ට්‍රන්ස් එක මෙතනින් තමයි ඇතුළට යන්න තියෙන්නේ. ඇතුළට ගියාම එක කුරුල්ලෝ ගොඩක් ಜಾති ඉන්නවා බලන්න. varieties 180ක් විතර ඉන්නවා කියලා තමයි කියන්නේ. අපිත් ගොඩක් කුරුල්ලෝ දැක්කා. පැස්බරාලා නම් ගොඩක් හිටියා. පයින් එවදින පෑ වගේ ඉතන නම් මෙන්න මේ වගේ වෙහිකල් එකක් තියෙනවා. මේක කරගෙන නැත ගලන්න යන්න පුළුවන්. මුලින්ම හම්බෙන්නේ මොනරුන්ගේ කූඩු. මොනරු නම් කූඩු වල නෙමෙයි නිකන් normal පායද්දිත් අපිට දකින්න පුළුවන් මොනරුණා. ඒ වගේම සුදු පාට මොනරුත් ඉන්නවා. එහා කූඩුවේ ඉන්න ඒගොල්ලෝ. කූඩු කරලා තියෙන නිසා අර දැල් වගේ තමයි පේන්නේ. වීඩියෝස් ලොකුවට පැහැදිලි නැහැ. හැබැයි සෑහෙන දුරට පේනවා. ගිරව්, පැස්පරා, තාරාවෝ, ඒ වගේම මොනරු, සුදු මොනරු, එතකොට මැකොස්ට නම් ගොඩක් ඉන්නවා. ඒ වගේ ගොඩක් කුරුල්ල ජාති ඉන්නවා.
කූඩු හදාගෙන ඉන්නේ. ඒගොල්ලන්ට කූඩු හදන්න මේ කොළවල තියෙන ওই නටු වගේ කෑලි මේ බලා ගන්න කට්ටිය පහලට ගෙනල්ලා දානවා. ඊට පස්සේ ඒව අරගෙන ඒගොල්ලෝ මේ විදිහට කූඩු හදා ගන්නවා. ඔන්න දැන් අපි හදන්නේ කුරුල්ලන්ට කැම දෙන්න. කුරුල්ලන්ට කැම දෙන්න මේ පාක් එකෙම තියෙනවා, බර්ඩ් පාක් එකේම තනක් තියෙනවා. එතනින් කුරුල්ලන්ට කැම දෙන්න පුළුවන්. කුරුල්ල జాති දෙකක් ඉන්නවා. මැකෝස් ඉන්නවා, තව චූටි ගිරව් జాතියක් ඉන්නවා. පොඩි කට්ටියව මැකෝස් ඉන්න එකට ගෙනියන්න දෙන්නේ. චූටි කුරුල්ල ඉන්න එකට තමයි පොඩි කට්ටියව අරන් යන්න පුළුවන්. ලොකු කට්ටියට පුළුවන් මැකෝස් ඉන්න කූඩුවට ගිහිල්ලා ඒගොල්ලොත් එක්ක ෆොටෝස් ගන්න, ඒගොල්ලන්ට කැම දෙන්න. ඒගොල්ලෝ අපිට ටිකක් වසයි. චුට්ටක් එහෙම පොඩ්ඩක් ඌරනවා වගේ දේවල් නම් කරනවා. මේ තියෙන පොඩි කුරුල්ලෝ ඉන්න එක. ඒකට පොඩි කට්ටියට යන්න පුළුවන්. මේ දෙකටම කෙනෙක්ගෙන් රුපියල් 1000ක් ගන්නවා. කොයි කූඩුවට ගියත් එක්කෙනෙක්ගෙන් රුපියල් 1000ක් ගන්නවා. ෆොටෝස් ගන්න පුළුවන්, වීඩියෝස් ගන්න පුළුවන්. ඒ ඔක්කොටම තමයි රුපියල් 1000ක් ගන්නේ.
මැකෝ ඉන්න කූඩුවට ගියාම නම් ඒගොල්ලෝ ඉතින් බටන්ස් ගලවනවා, කොණ්ඩ ගස් වලින් අදිනවා, සමහරවිට ඇඟිලිත් හපනවා, කණ්ණාඩි ගලවනවා, ඔය වගේ වැඩ කරනවා. ඒගොල්ලෝ කෑම කන ගමන් ඔක්කොම කරනවා. පොඩි අය ඉන්නවා නම් අනිවාර්යයෙන්ම චූටි කරලා ඉන්න එකට තමයි යන්න ඕනේ. ලොකු අය නම් මම රෙකමන්ඩ් කරනවා මැකෝස් ඉන්න එකට එන්න. ඒක ඇත්තටම මරිතේ. ඔන්න අපිට හම්බුණා බයි කලර් හරාවෙක්. කලුයි සුදුයි පාට දෙකම තියෙනවා. යාගේ බේල්ල කලුයි, ඇඟ සුදුයි. යාගේ නම් මතක නෑ, ටිකක් අමතනේ. කුරුල්ලෙක්. මෙයා තායිලන්ත වල කුරුල්ලෙක්. ඔයගොල්ලොත් හම්බන්තොට පැත්තේ එන්න බලාපොරොත්තු වෙන ඉන්නවා නම් ඔයගොල්ලොත් ඇවිල්ලා බර්ඩ් පාක් එකක් බලන්න යන්න. බර්ඩ් පාක් එක හොයාගන්නත් හරිම ලේසියි. Google Map එක දාගත්තාම ලේසියෙන් එන්න පුළුවන්. බලන්න කුරුළු ජාති ගොඩක් ඉන්නවා. පොඩි අයටත් ගොඩක් කුරුළු ගැන දැනගන්න දේවල් තියෙනවා. ඒ නිසා ඔයගොල්ලෝ හම්බන්තොට යනවා නම් අනිවාර්යයෙන්ම බර්ඩ් පාක් එකක් බලන්න යන්න. Thank you for watching Slim and Clean review page. See you in next video.